next කරලා ඔයාලගේ password එක දෙන්න. ඔයාලට sign in වෙන්න පුළුවන්. හරි. ඔයාලා දැන් මේ ඉන්නේ ඔයාලගේ account එකේ. පස්සේ ඔයාලට පුළුවන් දැන් learn more නේ. AutoCAD එක learn more එකට යන්න. ඔයාලා මෙතන ඔයාලගේ account එකට ගියාට පස්සේ මෙතන website එකේ තියෙන free software කියලා. free software එකට ගිහිල්ලා AutoCAD කියලා මේකේ තියෙනවා. තව Revit තියෙනවා, Inventor Fusion තියෙනවා, Fusion 360, Maya, ThinkCAD, 3D Max softwares ටික තියෙනවා. ඔයාලට යන්න තියෙන AutoCAD එකට. AutoCAD එකට යන්න. ගිහිල්ලා මෙතන පහළ තියෙනවා version එක select කරන්න. version එක කියලා කියන්නේ ඔයාලා දැන් AutoCAD version එක new range එක තියෙන මෙතන පරණ AutoCAD නැහැ. 2017 එක ගන්න. operating system එක 32ද 64ද. අපි මේක කොහොමද බලාගන්නේ? අපිට මේක බලා ගන්න පුළුවන් ඔයාලා යන්න desktop එකට. desktop එකට ගිහිල්ලා my computer හරි this PC කියලා හරි තියෙනවනේ. ඒකේ properties වලට යන්න. properties වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා system type කියලා. ඒකේ තියෙනවා 64 bit operating system. අන්න ඒක තමයි මෙතන operating system එක කියලා කියන්නේ. මම මෙතන 64 bit. මගේ machine එකේ තියෙන 64 bit. ඊපස්සේ language එක මම English කියලා දෙනවා. හරි. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයගලන්ට download now. download කරන්න. download කරාම මෙතන තියෙනවා browser download කියලා. අන්න ඒක දුන්නාම AutoCAD මෙන්න මේ trial එක ඔයාලට download වෙනවා. ඒක save කරගන්න. මේ වගේ 2GB වගේ ෆයිල් එකක් තියෙන්නේ. ඒක download වෙනවා. ඒ ටික තමයි download කරගන්න තියෙන software එක. මම ගාව දැනට මේ AutoCAD versions ටික තියෙනවා. 2017 මම install කරලා තියෙන්නේ. මම ඒ නිසා ඔයාලට මේක කරලා පෙන්නන්න ඕන නිසා AutoCAD 16 එක install කරලා පෙන්නන්නම්.
16 ෆයිල් එකට ගිහිල්ලා AutoCAD 16 ඒකේ තියෙනවා setup කියලා ෆයිල් එකක්. මේ setup ෆයිල් එකට ගිහිල්ලා run as administrator කරන්න. එතකොට මේ වගේ එකක් yes කරන්න. install කරන්න මෙතන. install කරන්න ඔයාගේ රට මෙතන දාන්න ශ්‍රී ලංකා. accept කරන්න next කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා I want to try this product for 30 days. 30 days වලට ඒ කියන්නේ දින 30කට විතරක් මේ trial එකක්. trial එක ගන්න අවශ්‍ය නම් එතන ඔයා ඒක ටික් කරලා next කරන්න. නැත්නම් product information serial number එක දෙන්න. serial number එක AutoCAD වල 666 අනිත් ඊට පස්සේ අනිත් කොටුවට යනවා යා 69696969 ඔක ටයිප් කරලා product key එකක් දෙන්න අවශ්‍ය වෙනවා. product key එක කියලා කියන්නේ ඒ කියන්නේ දැන් මම 2016 වල විතරයි මම මෙතන product key එක දාන්නේ. හැබැයි ඔයාලට බලා ගන්න පුළුවන් AutoCAD product key කියලා ටයිප් කරලා search කරන්න Google. එතකොට මෙතන එනවා product key list එකක්. ඒ list එකකින් ඔයාලට ගන්න පුළුවන් අවශ්‍ය version එකේ product key එක. මම මේක නම් දන්නවා 0.01 capital H 1. ඊට පස්සේ ඒක next කරන්න. install කරන්න. install වෙනවා. ටික වෙලාවක් යනවා මෙතන files ඔක්කොම ටික install වෙන්න ඕනේ. හරි. ඊට පස්සේ ඒක finish කරන්න. desktop එකේ AutoCAD 16 එක අවිල්ලා තියෙනවා. එතකොට මෙතන එනවා privacy statement එක agree කරන්න. agree කළාට පස්සේ දැන් අපි active කරේ නැහැනේ. ඒ කියන්නේ activate කළේ නැහැනේ. අපි trial period එකේ තමයි ඉන්නේ දැන්. ඒ කියන්නේ අපි අතන ටික් කරපු එක විතරක් නෙමෙයි පහල කෝඩ් එක try මේ type කරලා try එකක් දුන්නත් මෙතන 30 day වලට තමයි AutoCAD එක අපිට ලැබෙන්නේ. ඉතින් අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. මෙතන activate ගිහිල්ලා activate යන්න. ඊට පස්සේ request an activation code using an offline method එක ටික් කරන්න. ඊට පස්සේ next එකට යන්න. මෙන්න මේ code එක select කරලා ගන්න. හරි. දැන් මේ video AutoCAD 2016 software එක අවිල්ල තියෙන desktop එකට ඒක run as administrator කරන්න. yes කරලා close කරන්න මේ file message එක. ඊට පස්සේ ඔයාලට 30 days try කරන්නද නැත්නම් activate කරන්නද කියලා table එකක්. මේ window එකේදී ඔයාලා තෝරගන්න ඕනේ දවස් 30 ඔයාලට ගැටලුවක් නැත්නම් track එක ළඟ නැත්නම් ඔයාලට පුළුවන් මේ දවස try කරලා AutoCAD use කරන්න. ඒ දවස් 30 විතරයි හැබැයි. ඊට පස්සේ ඔයාලා active කරගන්න ඕනේ. ඉතින් නැත්නම් දැන් උනත් active කරගන්න පුළුවන් ඔයාලට crack එක තියෙනවා නම්. දැන් activate එකට ගිහිල්ලා මෙතන තියෙනවා request code කියලා එකක්. මේකත් එක්කම ඒ කියන්නේ මේ AutoCAD ඔයාලා open කරගත්ත එකත් එක්කම තව open කරගන්න ඕන කොටසක් තියෙනවා. ඒක තියෙන්නේ 16 එකේ තියෙන crack කියලා. තියෙන්නේ 64 කියන්නේ. නේ 64 කියන එක run as administrator කරන්න.
හරි. ඔයාලට මෙන්න මේ වගේ ක්‍රැක් එකයි ෆයිල් එකයි දෙකම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන රික්වෙස්ට් කෝඩ් කියලා එකක් තියෙනවා. එන්න එක control C. control එකයි C එකයි press කරලා copy කරගන්න. මෙන්න මේ paste request here කියන තැනින්. control V වලින් තමයි අපි paste කරගන්නේ. ඊට පස්සේ මෙන්න මේ patch කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන information එකක් එනවා. successfully patched කියලා. ඒක ඕකේ කරන්න. ඊට පස්සේ generate කරන්න. එක වතාවක් generate කළත් දෙවතාවක් generate කළත් එකම දේ තමයි එන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා පහළ connect now and activate. ඒක නෙමෙයි I have an activation code from Autodesk. අන්න ඒකට ගිහිල්ලා ක්ලික් කරන්න. ඒ ටික එක වැටුණාට පස්සේ මේ වගේ කොටු 16ක ටේබල් එකක් එයි. මෙන්න මේ patch ඒ කියන්නේ අපි මේ activation කියන කෝඩ් එක අන්න ඒක මේ මෙතන 9 තියෙන්නේ. 9 ගාව කර්සර් එක තියලා එතන සිලෙක්ට් කරන් ගිහිල්ලා control C වලින් copy කරගන්න control V මෙන්න මේ පළවෙනි කොටුවට ගිහින් ක්ලික් කරන්න. 15 වෙනි කොටුවේ මෙන්න මේ වගේ ඉසෙඩ් අකුරක් එනවනම් ඔයාලට හරියට ඒක copy වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඒක next කරන්න.